ආයිබෝවන් 3 ශ්‍රේණියේ දුවේ පුතේ පරිසරය ආශ්‍රිත ක්‍රියාකාරකම් විෂය යටතේ ජලය පාඩමින් ක්‍රියාකාරකම් 3න් තමයි අපි අද හමු වෙන්නේ. දූල පුතාලා දන්නවද අතීතයේ ජලය පිරිසිදු කර ගැනීමට අපේ මුතුන් මිත්තෝ භාවිත කළ උපක්‍රම මොනවද කියලා? මේ එයින් කීපයක් තමයි මම සටහන් කරලා තියෙන්නේ. අපේ මුතුන් මිත්තෝ ඉඟිණියට භාවිත කළා. ඒ වගේම ජලයට අඟුරු දැමීමත් සිදු කළා. රෙදි කඩකින් පෙරා ගැනීම වගේ දේවලුත් සිදු කළා. ඒ වගේම වතුර හොඳින් උණු කරලා නිවා පානය කිරීමත් අතීත මුතුන් මිත්තන් සිදු කළ දෙයක්. ඒ අතීතයේ ජලය පිරිසුදු කරගත් ක්‍රම කිහිපයක පින්තූර තමයි මම මේ ඔයාලට පෙන්වන්නේ. මේ පළවෙනි පින්තූරේ තියෙන්නේ අඟුරු යොදාගෙන ජලය පිරිසුදු කරගත් විදිය. දෙවෙනි පින්තූරේ තියෙන්නේ පෙරහන් කඩ. තුන්වෙනි පින්තූරේ තියෙන්නේ ජලය නටන තෙක් උණු කරන අවස්ථාවක්. අපි දැන් කතා කරමු වර්තමානයේ ජලය පිරිසුදු කරගන්න ක්‍රම. පළවෙනි එක තමයි පෙරණ භාවිත කිරීම. ඒ කියන්නේ ෆිල්ටර් කිරීම. දෙවෙනි එක තමයි ක්ලෝරින් යෙදීම. තුන්වෙනි එක තමයි ජල කරාම සඳහා පෙරණ භාවිත කිරීම. මේ රූපයෙන් දැක්වෙන්නේ වර්තමානයේ භාවිත කරන ජල ෆිල්ටර් එකක්. දූල පුතාලගේ නිවෙස්වලත් වර්තමානයේ මෙවැනි ආකාරයේ ජල ෆිල්ටර් ඕනතරම් ඇති. බලන්න දුවේ පුතේ මේ පින්තූර දිහා. මේ පළවෙනි පින්තූරේ තියෙන්නේ ජල කරාම සඳහා භාවිත කරන ෆිල්ටර්. දෙවෙනි පින්තූරෙන් දැක්වෙන්නේ එක පුද්ගලයේ ක්ලෝරින් ජලයට මුසු කරන ආකාරය. තුන්වෙනි පින්තූරේ තියෙන්නේ වර්තමානයේ භාවිත කරන ජල ෆිල්ටර් එකක්. දුවේ පුතේ අපගේ පියවි ඇසට ජලය පිරිසිදුව පෙනුනත් බොහෝ අවස්ථාවල ජලය අපිරිසිදුව තියෙන්න පුළුවන්. අපි ජලය පිරිසිදු කර ගැනීමට පොඩි ක්‍රියාකාරකමක් කරමු. ඒ සඳහා අවශ්‍ය වෙනවා මඩ මිශ්‍ර වූ ජල වීදුරුවක්, පිරිසිදු පුළුන් කැබලි, එහෙම නැත්නම් පිරිසිදු සුදු රෙදි කැබලි, ඒ වගේම යෝගට් කෝප්ප 3ක් හෝ ඊට වැඩිය ගත්තත් කමක් නැහැ. මේ තියෙන්නේ දුවේ පුතේ එම ඇටවුම සකස් කරන ආකාරය. මෙවැනි ආකාරයට අපි ආධාරකයක් සකස් කරගන්න ඕන. ඒ වගේම ඒ ආධාරකයේ සමාන්තර මට්ටමින් මේ ආකාරයට යෝගට් කෝප්ප සවි කරගන්න ඕන. මේ සෑම යෝගට් කෝප්පයකටම අපි එකතු කරන්න ඕන පිරිසිදු පුළුන් හෝ සුදු රෙදි කැබලි. ඒ වගේම අපි මතක තියාගන්න ඕන මේ සෑම යෝගට් කෝප්පයකම පතුල සිදුරු කිහිපයක් විදින්න. පහලින් හිස් වීදුරුවක් තියන්නත් අපි අමතක කරන්න හොඳ නැහැ. මොකද කියනවා නම් දුවේ පුතේ ඒ වීදුරුවට තමයි පෙරී එන ජලය එකතු වන්නේ. මෙන්න මේ ආකාරයට යෝගට් කෝප්ප සවි කරගෙන පහලින් වීදුරුවක් තියලා අපි මඩ මිශ්‍ර වූ ජල වීදුරුව ඉහළම ඇති යෝගට් කෝප්පයට එකතු කරන්න ඕන. එසේ එකතු කළ පසු ක්‍රමක්‍රමයෙන් ඉහළ යෝගට් කෝප්පෙන් දෙවෙනි යෝගට් කෝප්පයට, දෙවෙනි යෝගට් කෝප්පෙන් පහළම තියෙන යෝගට් කෝප්පයට ජලය පෙරී ඇවිත් අවසානයේ මෙන්න මේ වීදුරුවට ජලය එකතු වෙන ආකාරය ඕගොල්ලන්ට ටික වේලාවකින් දැක ගන්න ලැබේවි. මේ තියෙන්නේ මම පෙරාගත් වතුර වීදුරුව. පළවෙනි රූපේ දැක්වෙන්නේ මම යොදාගත් මඩ මිශ්‍ර වූ ජලය වීදුරුව. දෙවෙනි රූපේ තියෙන්නේ පෙරාගත් පසු ලැබුණු ජලය වීදුරුව. බලන්න ඒ දෙකේ වෙනස. මෙතරම් අවර්ණ වූ ජල වීදුරුවක් මට ලැබුණේ මෙය මම කීප වතාවක් නැවත නැවත පෙරාගත් නිසා. දූල පුතාලටත් පුළුවන් මේ අත්දැකීම අත්හදා බලන්න. මෙහි යෝගට් කෝප්ප ප්‍රමාණය වැඩි කිරීම තුලින් ඒ වගේම පෙරී එන ජල වීදුරුව නැවතත් ඉහළ යෝගට් කෝප්පයට දමා පෙරීම තුලින් දූල පුතාලට පුළුවන් වඩා ජලය පිරිසිදු වන ආකාරය අත්හදා බලන්න. බලන්න මේ පළවෙනි පින්තූරෙන් දැක්වෙන්නේ පළවෙනි යෝගට් කෝප්පේ තිබුණු මඩ මිශ්‍ර පුළුන් ටික. දෙවෙනි පින්තූරෙන් දැක්වෙන්නේ එහි තිබුණු මඩ මිශ්‍ර පුළුන් ටික. තුන්වෙනි පින්තූරෙන් දැක්වෙන්නේ මම තුන්වෙනි එකට දැම්මේ රෙදි කඩක්. බලන්න එහි තිබුණු මඩ ප්‍රමාණය.
දැන් දූල පුතාලට පැහැදිලිව පේනවා ඇති ක්‍රමක්‍රමයෙන් මඩ ප්‍රමාණය අඩු වෙලා ගියපු ආකාරය. දැන් දූල පුතාලට තියෙනවා පොඩි ක්‍රියාකාරකමක් කරන්න. මේ තියෙන්නේ දරුවනේ මම නිර්මාණය කරන ලද ගංගාවක ආකෘතියක්. මම මේ සඳහා යොදාගත්තා කිරිමැටි, ඒ වගේම නිල් පැහැති සායම්, ඒ වගේම පරිසරයෙන් සොයාගත් කුඩා පැලෑටි වර්ග. දැන් දූල පුතාලටත් පුළුවන් මේ විදියට ලිඳක ආකෘතියක්, එහෙම නැත්නම් වැවක ආකෘතියක්, පොකුණක ආකෘතියක්, ආණ්ඩියා ලිඳක ආකෘතියක් සකස් කරන්න. දූල පුතාලත් එහෙනම් මතක ඇතුව ඒ නිර්මාණය කරන්න ඕන. තවත් පරිසරය පාඩමකින් හමු වෙනතුරු දූල පුතාලා සියලු දෙනාටම ආයුබෝවන්.